අද අපි කට්ටියට ගෙනල්ලා තියෙනවා Bluetooth headset වර්ග 3කින්. ඉතින් විවිධ මිල ගණන් 3ක් යටතේ. ඉතින් මේ තුනම ඇවිල්ලා ඔයගොල්ලන්ට බජට් headset 3ක් විතර හඳුන්වන්න පුළුවන්. ඉතින් මොකද හේතුව ඒක මේ තුනම ඇවිල්ලා රුපියල් 1000ට වඩා අඩු price range වල තමයි ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඇත්තටම බජට් headset එකක් හොයන කෙනෙක්ට හොඳ sound experience එකක් එක්කම අඩු මුදලක් වැය කරලා ඔයගොල්ලන්ට මේ headset තුනෙන් කැමති එකක් මිලදී ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. එහෙනම් පළවෙනිම බලමු අඩුම price range කියන headset එක අපේ. ඉතින් මේක ඔයගොල්ලන්ට ඇත්තටම රුපියල් 550ක් 560ක් වගේ මිලකට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් එන මේ headset එක. ඉතින් සමහරවිට price එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් මේකේ features ටික කොහොමද මේකේ එන්නේ කියලා. ඉතින් මේක ඇත්තටම ඔයාලා අතර ගත්තාම තේරෙනවා හොඳ build quality එකක් තියෙනවා. ඒ වගේම තමයි මේක ඇත්තටම කනට ගොඩක් පහසු වෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ උඩ බටන් එකක් එනවා. ඉතින් මේ බටන් එක ඔයගොල්ලන්ට සින්දුවක් අහදී එක ප්ලේ කරන්න, පෝස් කරන්න, ඒ වගේම තමයි කෝල් එකක් කට් කරන්න, ආන්සර් කරන්න මේ ඕනම දෙයකට ඔයගොල්ලන්ට ජංගම දුරකථන ඇල්ලීමකින් තොරව හැකියාව ලැබෙනවා මේ earbud එක විතරක් යූස් කරලා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ මේකේ separate mic එකක් එන. ඉතින් ඔයගොල්ලන්ට මේකේ working distance එකේ ඉන්නේ මේ මීටර 10ක් වගේ. ඉතින් මේ පරතරය තුළ ඔයගොල්ලන්ට ෆෝන් එකේ mic එක නැතුව මේකට එන mic එකකින් ඔයගොල්ලන්ට කතා බහ කරන්නේ සිළුම කටයුතු මේ headset එකෙන්ම කරගන්න පුළුවන් වෙනවා. ෆෝන් එක ළඟ තියාගන්න නැතුව. අනිත් විශේෂම දේ තමයි මේකේ battery life එක. ඉතින් මේක ඇත්තටම ඔයගොල්ලන්ට normal use කරන කෙනෙක්ට දවසක් තමන්ගේ එදිනෙදා එන call වලට answer කරලා normal use කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම sound quality එක ගත්තාම normal ඔයගොල්ලෝ කියන price එකට ඇත්තටම ගොඩක් හොඳ sound experience එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම රුපියල් 500 ගාණක් වගේ තමයි මේ headset එක වෙන්නේ. ඉතින් දැන් අපි බලමු අපි ගෙනාලා තියෙන ඊළඟ headset එක. ඉතින් ඇත්තටම මේකත් ඇවිල්ලා කලින් එකේ ඩිසයින් එක හා සමානයි ගොඩක් දුරට. හැබැයි මේකේ විශේෂත්වය තමයි මේකේ කනට ඔයගොල්ලන්ට රබර් බුෂ් එකක් එනවා. ඉතින් රබර් බුෂ් වලට ගොඩක් කට්ටිය කැමති කට්ටිය ඉන්නවා. සමහර කට්ටිය රබර් බුෂ් එනවට අකමැති කට්ටිය ඉන්නවා. ඉතින් රබර් බුෂ් වලට කැමති කට්ටිය තමයි ඇත්තටම අපි මේක රෙකමන්ඩ් කරන්නේ. ඉතින් මේකේ සවුන්ඩ් ක්වොලිටි එක ගත්තාම ඉතින් ඇත්තටම අපි පළවෙනිම හඳුන්වලා දීපේකට වඩා මිල ටිකක් වැඩි. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට ඉතින් ඇත්ත වශයෙන්ම කියනවා මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කලින් හඳුන්වලා දීපේකට වඩා තරමක් වැඩි. ඒ කියන්නේ බේස් එක සවුන්ඩ් එක තරමක් කලින් හඳුන්වලා දින්න එකට වඩා වැඩි වුණාට මිල ගණන් වල පොඩි වෙනස් වීමක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ ෆීචර්ස් ගැන කතා කරොත් අපි මේකෙත් වයර්ලස් ඩිස්ටන්ස් එක එන්නේ 10 මීටර් වගේ එන්නේ. ඒ වගේම තමයි මේකේ මයික්‍රොෆෝන් එකක් එනවා. ඉතින් කලින් එකේ වගේම හොඳ බේස් ක්වොලිටි එකක් තියෙනවා, සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඒ වගේම හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඔයගොල්ලෝ මේක එක දිගටම පැය 4ක් පැය 5ක් වගේ යනකම් යූස් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලෝ normal යූස් කරද්දී මේක දවසක් දෙකක් වගේ කිසි ප්‍රශ්නයක් නැතුව ඒක charge එකකින් යූස් කිරීමේ හැකියාව තියෙනවා. අන්තිමටම ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලෝ වෙනුවෙන් ස්පෝර්ට් හෙඩ්සෙට් එකක්. ඉතින් මේක අපි ගොඩක්ම රෙකමන්ඩ් කරන්නේ ඇත්තටම ස්පෝර්ට් කරන කට්ටිය. ඉතින් මේකේ වර්ණ තුනකින් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. කළු, ග්‍රේ සහ බ්ලැක් කියන වර්ග තුنين. ඉතින් ඇත්තටම මම පළවෙනින් කිව්වා වගේ මේක ඇත්තටම ස්පෝර්ටි ලුක් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් ස්මාර්ට් ලුක් එකක් තියෙනවා. ඉතින් අර හෙඩ්සෙට් දෙක සමහරලාට ඔයගොල්ලෝ ස්පෝර්ට් එකක් කරද්දී ගොඩක් වෙලාට වෙහෙසෙද්දී අතපය මෙහෙ කරද්දී සමහරලාට හොඳට ඒක ෆිට වෙනවා. හැබැයි ෆිට වුණාට සමහරලාට ඔයගොල්ලෝ ගොඩක් වෙහෙසෙද්දී සමහරලාට ඒක බිම වැටෙන්න පුළුවන් නැතිවීමේ සම්භාවිතාවයක් තියෙනවා. ඔයගොල්ලෝ ස්පෝර්ට් එකක් කරනවා නම්. ඉතින් මේකෙන් ඇත්තට මේක අඩු කරලා තියෙනවා. මේක හඳුන්වලා දීලා තියෙන්නේ ස්පෝර්ට් හෙඩ්සෙට් එකක් විදිහට. ඉතින් මේක ඔයගොල්ලන්ට දාගෙන කනට ලොක් වෙනවා මේක. ඉතින් ඔයගොල්ලෝ කොච්චර සෙල්ලම් කරත් ජොගින් කරත් මේක වැටෙන්නේ නැහැ. ඒක විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා මේකෙත් ඇවිල්ලා කලින් headset දෙකේ වගේම battery life එක තියෙනවා. දවසක ඔයගොල්ලෝ normal use කරන්න පුළුවන්. ඒක තමයි පැය 5ක් විතර එක දිගට music එකක් ඕන දෙයක් අහන්න පුළුවන්. ඉතින් මේකේ විශේෂත්වය තමයි මතක් කරන්න ඕන විශේෂත්වය තමයි මේකේ volume brokers දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ power button එකට අමතරව කලින් දෙකේම තිබෙන ඇති volume brokers. ඒ කියන්නේ සද්ද වැඩි කරන්න අඩු කරන්න පුළුවන් විදියට ඔයගොල්ලන්ට ෆෝන් එක අල්ලන්න නැතුව ඒ volume brokers දෙකකුත් මේ headset එකට හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඒක සුවිශේෂීතාවයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන් මේ headset එකේ තියෙන. ඉතින් ඊට අමතරව මේකේ sound quality එක ගත්තාම ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා, bass quality එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති මොන design එකකටද කියලා පල්ලෙහින් comment කරන්න අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ headset අරන් තියනවා නම් ඉතින් අපි දෙන ගාන ඉතින් මේ headset එකත් ඇත්තටම රුපියල් 850ක් 900ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒකත් සමහරවිට ඊටත් වඩා අඩු වෙන්න පුළුවන් අපිට ස්ටොක්ස් ලැබෙන විදිහ අනුව. කොහොමද 1000ට වඩා වැඩි වෙන්නේ නැහැ කීයටවත්. ඒක නිසා අනිවාර්යෙන් අපිට කෝල් කරන්න. එහෙම නැත්නම් පල්ලෙහා description එකේ තියෙන price එක බලලා අපිට message එකක් දාන්න.
ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට ওই ටික දාන්න ඕන. ওই ටික දාන්න කලින් අපේ වීඩියෝ එකක් තියෙනවා. මේක බලන්න. එහෙම නැත්නම් අපිට කෝල් එකක් තියලා විස්තර ටික දැනගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ headset තුනේ මොකක් හරි එකක් කලින් මිලදී අරන් තියෙනවනම් ඒ ගත්ත price එකත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට කවදාවත් අපි දෙන price එකට වෙන කොහෙන්වත් මේ headset එක මේ quality තියෙන headset එක කොහෙන්වත් මිලදී ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් එහෙනම් අනිත් customers වලත් දැනුවත් කරන ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අද අපි ගිහින් එන්න සුබ දවසක්.